ආයුබෝවන් කඩදාසි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මෙන්න මේ ලස්සන මල් බකට් ටික හදන විදිය කියලා දෙනවා. ඉතින් අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම A4 කොලයක් ගන්න. ඊළඟට අපි මේකේ සෙන්ටිමීටර් 10ක් ලකුණු කරගමු. ඊළඟට සෙන්ටිමීටර් 10ක් ලකුණු කරගත්ත පැත්තේ අපි සෙන්ටිමීටර් 3ක් ලකුණු කරගමු. අපි දැන් ඊළඟට සෙන්ටිමීටර් 1.5 ගානේ ලකුණු කරලා තීරු කපා ගමු. දැන් මේ බකට් එක අලවලා හදා ගන්න විදිය බලමු. ඊළඟට අපි මේ කපාගත් තීරු ටික පිටපැත්තට නවා ගමු. ඒකට ඔයාලට මේ විදිහට කතුර පාවිච්චි කරන්න පුළුවන්. බකට් එකේ තීරු දෙකක් මේ විදිහට අලවලා අපි ඒකේ අඬ හදාගමු. අපි ඊළඟට මල් ටික හදාගන්න විදිය බලමු. මල හදන්න ගන්න කොළවල ප්‍රමාණයන් මම වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලා ඒක බලලා ඒ ප්‍රමාණයන් වලට කොළ ටික හදාගන්න. ඊළඟට අපි මේ මල අලව ගන්න විදිය බලමු. දැන් අපි මේ හදාගත්ත මල් ටික මේ බකට් එකේ තීරු වල අලව ගමු. ඊළඟට මේ බකට් එකේ පතුල හදාගන්න යන්නේ. අපි ඒකට මේ වගේ කාඩ්බෝඩ් රාමයක් පාවිච්චි කරමු. ඒක වටේට ගම් ගාලා මේ විදියට අලව ගමු. ළඟට මේ කාඩ්බෝඩ් රාම වැහෙන්න එක හැඩයට හදාගත්ත පාට කොලයක් අලව ගමු. දැන් මේ බකට් එක අපි හදාගෙන ඉවරයි. ඊළඟට අපි මේ බකට් එක ලස්සන කරගන්න මේ විදිහේ පුංචි සමනලයක් කපලා අලව ගමු. ඔයාලට මේ සමනලයව ලස්සන කරගන්න පැස්ටල්, පැටිග්ලම්, පාට පැන්සල්, පබළු වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. අද මම මේ සමනලයව ලස්සන කරගන්නේ පාට පැන්සලක් පාවිච්චි කරලා. පුංචි දරුවෙකුට උනත් මේ බකට් එක ඉතාමත් පහසුවෙන් ලේසියෙන් හදාගන්න පුළුවන්. අපි මේ සමනලය අලව ගත්තට පස්සේ අපේ බකට් එකේ වැඩ ඉවරයි. ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරලා ඔයාලගේ පොත් මේසේ ඒ වගේම කෑම මේසෙ උනත් අලංකාර කරගන්න. ඔයාලගේ පොත් මේසෙ තියෙන පෑන් පැන්සල් මේකට දාලා අපිට ලස්සනට තියාගන්න පුළුවන්. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්ක මේ නිර්මාණය ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා.
මේ වගේ තවත් ලස්සන නිර්මාණයකින් මං ආයෙමත් එන්න. ඔයාලට සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.